සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා හැමෝටම. ඉතින් වෙනදා කරන වීඩියෝස් වලට වඩා පොඩි වෙනස් වීඩියෝ එකක් කරන්න කියලා අද හිතුවා. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් වීඩියෝ එකක් කරනකොට ඔයගලන්ගේ වීඩියෝ ෆුටේජස් ස්ටේබල් කරන්න. එහෙමත් නැත්නම් හෙල්ලෙන්නේ නැතුව ගන්න අපි එක එක ක්‍රම පාවිච්චි කරනවා. උදාහරණයක් වශයෙන් ඔයගලන්ට ට්‍රයිපොඩ් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් මොනෝපොඩ් එකක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ හෙල්ලෙන්නේ නැතුව වීඩියෝ එකක් ගන්න. නමුත් මෑත කාලයේදී ගොඩක් ප්‍රසිද්ධ වෙච්ච දෙයක් තමයි ඔගොල්ලොන්ගේ කැමරා එකට ගිම්බල් එකක් පාවිච්චි කරන එක. ඉතින් ඒක හින්දා අද මං හිතුවා DJIලා 2020 ඔක්තෝබර් මාසයේ රිලීස් කරපු මේ DJI RS-C2 කියන ගිම්බල් එකේ අන්බොක්සිං වීඩියෝ එකක් කරන්න. ඉතින් අපි කෙලින්ම කතා කරමු මේ ගිම්බල් එක මිලදී ගන්නකොට ඔයගලන්ට මොනවද හම්බ වෙන්නේ කියලා. right. DJI කම්පනි එක ගැන කතා කරනකොට මේගොල්ලෝ ඇවිල්ලා ගිම්බල් මාකට් එකට අලුත් කම්පනි එකක් නෙමෙයි. මේගොල්ලෝ ඉස්සෙල්ලාම ගිම්බල්ස් හැදුවේ මේගොල්ලන්ගේ ඩ්‍රෝන්ස් වලට එන කැමරා වලට තමයි ගිම්බල් එකක් විදිහට මේගොල්ලෝ ගිම්බල් මාකට් එකට ආවේ. ඊට පස්සේ මේගොල්ලෝ Ronin කියලා ගිම්බල් එකක් හැදුවා. ඊට පස්සේ Osmo Pocket 2 වගේ ගිම්බල්ස් හැදුවා. ඊට පස්සේ Ronin S ඊට අමතරව 2019 දී මේගොල්ලෝ ගොඩක් කම්පැක්ට් මිල අඩු සාමාන්‍යයෙන් ඕන කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් ගිම්බල් එකක් හැදුවා Ronin SC කියලා. ඒක ඇවිල්ලා 2019 ජූලි මාසේ තමයි ඒගොල්ලෝ රිලීස් කරේ. ඉතින් ඒ Ronin SC එකේ අලුත් අප්ඩේට් එක විදිහට තමයි මේ RS-C2 කියන ගිම්බල් එක 2020 ඔක්තෝබර් මාසේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ රිලීස් කරේ. ඉතින් මේක අපි කෙලින්ම අන්බොක්ස් කරලා බලමු ඕගොල්ලෝ මේක මිලදී ගන්නකොට මොනවද හම්බෙන්නේ කියලා. පොඩි දෙයක් මතක තියාගන්න මේ ගිම්බල් එක ඕගොල්ලොන්ට විදි දෙකකට මිලදී ගන්න පුළුවන්. එකක් ඇවිල්ලා මේක බේසික් පැකේජ් එක. ඊට අමතරව ඕගොල්ලන්ට ප්‍රෝ පැක් එකක් විදිහටත් මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රෝ පැකේජ් එක ගත්තොත් ඕගොල්ලන්ට මේකේ තව අමතර දේවල් හම්බ වෙනවා. මේකේ රේවන්යි ට්‍රාන්ස්මිටර් එක සහ බෑග් එකක් වගේ දේවල් හම්බ වෙනවා. නමුත් මේකේ බේසික් වර්ෂන් එකේ ඕගොල්ලන්ට ඒවා හම්බෙන්නේ නැහැ. ඒ කොහොම වුණත් අපි දැන් මේක අන්බොක්ස් කරලා බලමු ඔයගලන්ට මොනවද මේ ගිම්බල් එකත් එක්ක හම්බ වෙන්නේ කියලා. right. ඉතින් අපි බොක්ස් එක ගැන කතා කරොත් එහෙම ඔයගලන්ට ඉස්සරහා මේ ගිම්බල් එකේ ෆොටෝ එකක් තියෙනවා. සයිඩ් එකේ පොඩි ඩීටේල්ස් වගේක් තියෙනවා. ඊට පස්සේ මේ ගිම්බල් එකේ තව ෆීචර් එකක් වෙන්නේ මේ ගිම්බල් එක ඔයගලන්ට ඩිටැච් කරලා මේ විදිහට නවා ගන්න පුළුවන්. ඉතින් ඒකෙත් ෆොටෝ එකක් තියෙනවා. ඉතින් මේ විදිහට දාලා වෙලා ඔයගලන්ට බ්‍රීෆ් කේස් මෝඩ් එකෙන් පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට පස්සේ සයිඩ් එකේ DJI Pro කියලා ගහලා තියෙනවා. බැක් සයිඩ් එකේ ඔයගලන්ට තියෙනවා ඩීටේල් ලිස්ට් එකක්. ඔයගොල්ලෝ මේක මිලදී ගන්නකොට මේකේ පැකේජ් එක ඇතුලේ මොනවද හම්බ වෙන්නේ කියලා. ඉතින් මේවා ටික තමයි මේකේ තියෙන්නේ. අපි දැන් මේක කෙලින්ම ඇරලා බලමු මේක ඇතුලේ ඔයගොල්ලෝ මිලදී ගන්නකොට මොනවද හම්බ වෙන්නේ කියලා. ඉතින් මේකට මගේ trusty knife එක තියෙනවා. මේකේ පොලිතින් කවර් එකක් වගේ තියෙනවා. ඉතින් අපි මේක ගලව ගමු. right. පැකේජ් එක ඕපන් කරපුවාම ඔයගලන්ට මේ වගේ රෙජි ෆෝම් එකක් තියෙනවා. මේකේ ඔයගොල්ලෝ බේසික් පැකේජ් එක ගත්තොත් එක දෙයක් මතක තියාගන්න ඔයගලන්ට බෑග් එකක් හම්බ වෙන්නේ නැහැ. එහෙම නැත්නම් කැරියින් පවුච් එකක් හම්බ වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ ප්‍රෝ පැක් එක ගත්තොත් තමයි ඔයගලන්ට බෑග් එකක් හම්බ වෙන්නේ. ඊට පස්සේ මේකේ තියෙනවා ක්වික් ස්ටාර්ට් ගයිඩ් එකක් තියෙනවා. මේක පැත්තකින් තියමු. ඊට පස්සේ මේක ඇවිල්ලා කැමරා රයිසර් එක, ක්වික් රිලීස් ප්ලේට් එක. ඊට පස්සේ මේක ඇවිල්ලා ලෙන්ස් සපෝට් එක මෙටල් වලින් හදලා තියෙන්නේ. සිලිකා ජෙල් පැකට් එකක් තියෙනවා. ඊට පස්සේ USB cables තියෙනවා. මේක ඇවිල්ලා USB to USB-C port එකක්. මේකෙන් තමයි ඔයගලන්ට gimbal එක charge කරන්න වෙන්නේ. ඊට අමතරව එක එක කැමරාස් වලට හරියන විදිහේ එක එක connections තියෙනවා. USB type B, type A, type C. ඉතින් මේ විදිහට එක එක USB cables තියෙනවා. ඔයගලන්ට ඔයගලන්ගේ කැමරා එකේ තියෙන connection එක අනුව මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව main quick release plate එක. ඊට අමතරව ඔයගලන්ට තව quick release plate එකක් තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා පොඩි design change එකක්. අපි පරණ Ronin SC එකත් එක්ක කම්පෙයාර් කරපුවාම මේ පරණ Ronin SC එකේ මේ ලොකු quick release plate එක විතරයි තිබුණේ. මේ අලුතෙන් මේගොල්ලෝ අලුත් මේ තව quick release එහෙමත් නැත්නම් camera riser එක set කරන්න මේ විදිහේ තව gadget එකක් include කරලා තියෙනවා. ඉතින් බලමු මේක balance කරනකොට කොහොමද මේ පාවිච්චි කරන්න කියලා. ඊට අමතරව ඔයගලන්ට තියෙනවා camera එක connect කරන screw drivers ටික එහෙමත් නැත්නම් tripod mount එකට එන threads packet එකක් තියෙනවා.
ඊට අමතරව පොඩි ට්‍රයිපොඩ් එකක් මිනි ට්‍රයිපොඩ් එකක් ඔයගලන්ගේ gimbal එකට කනෙක්ට් කරන්න. මේක ඊට පස්සේ කෙලින්ම gimbal එක ඔයගලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේකේ වෙන කිසි දෙයක් නැහැ. නැවත තව පොඩි සිලිකා ජෙල් පැකට් එකක් තියෙනවා. ඒක අපි දාලා කෙලින්ම මේක වහමු. right. ඉතින් මේක තමයි DJI RSC2 gimbal එක. ඉතින් දැනට මේක අන්ලොක් කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේක අපිට මේ විදිහට ලොක් එක රිලීස් කරලා ඔයගලන්ට මේ විදිහට assemble කරගන්න පුළුවන්. ඊට පස්සේ නැවතත් මේ විදිහට ඔයගලන්ට මේක ලොක් කරගන්න පුළුවන්. නැවතත් ඔයගලන්ට ඕන නම් අන්ලොක් කරලා මේක මේ විදිහට නවා ගන්න පුළුවන්. ඉතින් මේ නවන ෆීචර් එක ඇවිල්ලා මේ අලුත් RSC2 version එකේ ආපු එකක්. මේක ඔයගලන්ට මේකේ පරණ DJI ලගේ Ronin SC එකේ මේ විදිහේ foldable design එකක් ඔයගලන්ට බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් මේක ඇවිල්ලා අලුත් ෆීචර් එකක්. ඊට අමතරව first feel එක ගත්තොත් එහෙම gimbal එක ගොඩක් solid, හොඳ hand grip එකක් තියෙනවා. මේකේ හොඳ pistol grip එකක් වගේ තියෙන්නේ. හොඳ feel එකක් තියෙනවා. ඊට අමතරව මේකේ හැම axis එකක්ම, ඒ කියන්නේ roll, pan, tilt මේ හැම axis එකක්ම ඔයගලන්ට individual lock buttons වලින් lock කරගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා ඔයගොල්ලෝ balance කරන්න යනකොට මේ විදිහේ individual මේ axis lock කරගන්න පුළුවන් වීම. right. ඊට පස්සේ මේකත් එක්ක එන මේ මිනි ට්‍රයිපොඩ් එක මම ඇටච් කරගන්නවා. එතකොට මේක ටක් ගාලා මේසේ උඩ හරි ඔයගලන්ට කොහේ හරි තියාගන්න ගොඩක් පහසු වෙනවා. ඉතින් මේ gimbal එකේ වෙනස්කම් අපි පරණ DJI Ronin SC එකත් එක්ක කම්පෙයාර් කරොත් එහෙම මේකේ පොඩි වෙනස්කම් කිහිපයක් තියෙනවා. එහෙමත් නැත්නම් ඩිසයින් චේන්ජස් වගේක් තියෙනවා. පරණ DJI Ronin SC එක ඇවිල්ලා ඔයගලන්ට removable battery එකක් එක්ක තමයි ආවේ. නමුත් මේ RSC2 එකේ ඔයගලන්ට battery එක remove කරන්න බෑ. මේකේ inbuilt battery එකක් තියෙනවා. ඉතින් ඔයගලන්ට මේ USB එක පාවිච්චි කරලා එහෙමත් නැත්නම් මේ cable එක පාවිච්චි කරලා තමයි මේක charge කරගන්න වෙන්නේ. ඉතින් ඒගොල්ලෝ කියන විදිහට ඔයගලන්ට 14 hours විතර battery life එකක් මේකෙන් ගන්න පුළුවන්. ඉතින් ඒක හොඳ දෙයක්. ඊට අමතරව මේකේ ඔයගලන්ට දැන් 1 inch display එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝගේ settings ඔක්කොම බලා ගන්න පුළුවන්. මේකේ auto tune කරනකොට මේකේ axis වලට එන power එක ඒ වගේ හැම දෙයක්ම ඔයගලන්ට මේ display එකෙන් බලලා change කරගන්න පුළුවන්. නමුත් පරණ එකේදී ඔයගලන්ට phone එක connect කරලා phone එක through තමයි මේ changes කරන්න වෙන්නේ. ඒකේ තිබුණේ LED lights 3ක් විතරයි ඔයගොල්ලෝ ඉන්න mode එක පෙන්වන්න. අමතරව අපි මේ කැමරා එකේ payload capacity එක ගැන කතා කරොත් එහෙම ඒකත් improve කරලා තියෙනවා. මේකට දැන් පරණ SC එකත් එක්ක compare කරොත් එහෙම 50% powerful motors තියෙනවා. ඉතින් ඒකෙදි පරණ Ronin SC එකට කිලෝ 2ක් වෙනකන් කැමරා එකක් balance කරගන්න. එහෙමත් නැත්නම් කැමරා එකක බර දරා ගන්න පුළුවන්. නමුත් මේකට මේ RSC2 එකට ඔයගලන්ට කිලෝ 3ක් වෙනකන් බර කැමරාස් දාන්න පුළුවන්. ඉතින් ඒක හොඳ දෙයක්. ඒ කොහොම වුණත් මේ විදිහට powerful motors සහ මේ විදිහට design එක change කරත් මේ gimbal එක සහ පරණ SC gimbal එකේ බර වෙනස් වෙලා තියෙන්නේ බොහොම පොඩි ප්‍රමාණයකින්. පරණ SC එක ඇවිල්ලා කිලෝග්‍රෑම් 1.1ක් වගේ වෙන අතර මේක ඇවිල්ලා කිලෝග්‍රෑම් 1.2ක් වගේ තමයි එන්නේ. ඉතින් ග්‍රෑම් 100ක විතර වෙනසක් තමයි මේකේ තියෙන්නේ. ඊට අමතරව පරණ gimbal එකත් එක්ක බලද්දි මේකේ follow focus wheel එක inbuilt කරලා තියෙනවා මෙන්න මේ විදිහට ඉස්සරහා. ඉතින් පරණ SC gimbal එකේ ඔයගලන්ට වෙනම unit එකක් මෙතන high කරගන්න ඕනේ. ඒකෙන් තමයි ඔයගලන්ට follow focus එක control කරන්න තියෙන්නේ. නමුත් මේ gimbal එකේ inbuilt එකක් මේ විදිහට අලුත් තැනක අලුත් design එකක් විදිහට තියෙන්නේ. ඉතින් ඔයගලන්ට මේකට compatible camera එකක් connect කරලා ඉවරලා මේ wheel එකේ ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් aperture එක වෙනස් කරන්න, ISO එක වෙනස් කරන්න. ඉතින් මේ වගේ දේවල් වලට මේ wheel එක පාවිච්චි කරන්න පුළුවන් මේ gimbal එකට එක්ක compatible cameras පාවිච්චි කරද්දී. ඊට අමතරව තව වෙනසක් තමයි ඔයගොල්ලෝ අපි මේ roll arm එක බැලුවොත් එහෙම මේ roll arm එක දැන් adjustable විදිහට තමයි තියෙන්නේ. මේ විදිහට ඔයගලන්ට මේ roll arm එක adjust කරන්න පුළුවන්. ඉතින් පරණ SC එකේදී ඔයගලන්ට roll arm එක adjustable නෙමෙයි තිබුණේ. ඒක ඇවිල්ලා fixed විදිහට තමයි තිබුණේ. ඉතින් ඒක හින්දා ටිකක් ලොකු heavy setups මේ gimbal එකේ දාලා ඔයගලන්ට balance කරන්න පුළුවන්. ඊට පස්සේ තව තියෙන ඩිසයින් චේන්ජ් එකක් වෙන්නේ ඔයගලන්ට පරණ SC එකෙත් මේ විදිහට ලොක් කරගන්න සහ අන්ලොක් කරගන්න අවස්ථාව තිබුණා. මේ විදිහේ ලොකින් මෙකැනිසම් එකක් තිබුණා. නමුත්
මේගොල්ලෝ quick release plate mechanism එකට පොඩි වෙනසක් කරලා තියෙනවා. ඉතින් පරණ SE එකේ ඔයගලන්ට මේ විදිහේ එකක් තමයි තිබුණේ quick release plate එක. ඊට පස්සේ මේක කැමරා එක දාලා ඔයගොල්ලෝ balance කරගන්න ඕනේ. නමුත් අපි මොකක් හරි දෙයකට මේ කැමරා එක නැවත එළියට ගත්තොත් එහෙම මේ විදිහට ඔයගොල්ලෝ කැමරා එක එළියට ගත්තොත් එහෙම ආයිත් මේක දාලා ඉවරලා ඔයගලන්ට අලුතෙන් balance කරන්න වෙනවා. නමුත් මේකේ RSC2 එකේ මේගොල්ලෝ වෙනම තව quick release plate එකක් මේ විදිහට introduce කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඕන වෙලාවක මේක ටක් ගාලා එළියට අරගෙන quick release plate එකත් එක්කම මේ විදිහට දාලා කෙලින්ම බැලන්ස් කරන්න නැතුව කැමරා එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒකෙනුත් ඕගොල්ලන්ගේ වෙලාව ගොඩක් ඉතුරු කරගන්න පුළුවන් මේ gimbal එක පාවිච්චි කරද්දී. ඊට අමතරව ඕගොල්ලන්ට මේ ඉස්සරහා බලා ගන්න පුළුවන් USB ports 3ක් තියෙනවා. ඉතින් මේ USB ports 3ෙන් ඕගොල්ලන්ට දේවල් 3ක් කරන්න පුළුවන්. එකක් ඇවිල්ලා කෙලින්ම කැමරා එක කනෙක්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ gimbal එකේ Pro Pack එක ගත්තොත් එහෙම ඔයගලන්ට හම්බ වෙනවා Raven i කියලා image transmission unit එකක්. ඉතින් ඒක ඔයගලන්ට මේ gimbal එක පල්ලෙහාට connect කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට connect කරලා ඔයගලන්ට පුළුවන් ඒ Raven i unit එක power කරන්න සහ ඔයගලන්ගේ කැමරා එකේ HDMI port එකෙන් එන output එක මේ Raven i එක image transmission එකට දීලා වෙලා ඔයගලන්ගේ phone එකකට වගේ දෙයකට ඔයගලන්ගේ කැමරා එකට පේන දේ transfer කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි ඕගොල්ලෝ මේ gimbal එකත් එක්ක DJI ලගේ Active Track 3.0 version එක පාවිච්චි කරනවා නම් පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් අපි මේක Ronin SE එක compare කරොත් එහෙනම් ඔයගලන්ට වෙනම phone holder එකකට phone එක දාලා phone එකේ කැමරා එකෙන් පේන පින්තූරෙන් තමයි ඔයගලන්ට Active Track එක පාවිච්චි කරන්න තිබුණේ. එතකොට phone එකෙන් එන feed එක gimbal එකට transmit කරලා ඒකෙන් gimbal එකේ මේ ආම්ස් ටික එහාට මෙහාට move කරනවා Active Track එක පේන්න ෆෝන් එකේ කැමරා එක පාවිච්චි කරලා. නමුත් මේ Raven i image transmission system එකේ හින්දා දැන් ඔයගලන්ට ෆෝන් එක වෙන ඕනි තැනක තියෙද්දි කැමරා එකෙන් එන feed එකෙන්ම මේ HDMI port එක through Raven i මේ image transmission එකට දාලා ඉවරලා ඔයගලන්ගේ ෆෝන් එකෙන් බලලා Active Track එක පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකත් විශේෂත්වයක් ඔයගොල්ලෝ මේකේ Pro Pack එක ගත්තොත්. ඊළඟට මේකේ අනිත් USB port එක ඔයගලන්ට පාවිච්චි කරන්න පුළුවන් මේකට එන follow focus mechanism එක. ඒ කියන්නේ ඔයගොල්ලෝ manual cine lens එකක් පාවිච්චි කරනවා නම් සාමාන්‍යයෙන් cine lens වල auto focus motors නැහැ. එතකොට ඔයගලන්ට මේ follow focus system එකට එන මේ focus motor එක වෙනම attach කරලා මේ ඉස්සරහා තියෙන wheel එකෙන් ඔයගලන්ට ඒ motor එක control කරන්නත් පුළුවන්. ඊට අමතරව මේකේ changes වලට තියෙන්නේ DJI ලා මේකට ඒගොල්ලන්ගේ අලුත්ම Titan algorithm එක පාවිච්චි කරලා තියෙනවා මේකේ stabilization system එකට. ඉතින් මේකේදී මට හරියටම කියන්න බෑ පරණ Ronin SE එකත් එක්ක ලොකු වෙනසක් තියෙනවද කියලා. ඉතින් DJI ලා කියන විදිහට මේකේ දැන් super smooth කියලා function එකකුත් තියෙනවා ඔයගොල්ලෝගේ වීඩියෝ වලදී පාවිච්චි කරන්න. ඉතින් ඒ වගේ අලුත් features කිහිපයක් මේ gimbal එකේ මේගොල්ලෝ introduce කරලා තියෙනවා. right. අපි දැන් කෙලින්ම කැමරා එකක් අරගෙන මේක balance කරන්න අපි try කරමු මේක ඇතුළට දාලා. right. ඉතින් මේකට මම මගේ Nikon Z50 කැමරා එකත් එක්ක Tokina 11-16 කියන lens එකත් එක්ක දාලා මේ setup එක මම මේකට දැන් දානවා. ඉතින් මේකේ කන්වර්ටර් එක පාවිච්චි කරලා තමයි මම මේ lens එක attach කරලා තියෙන්නේ. මොකද මේක DSLR වලට එන lens එකක් හින්දා. ඉතින් මේ lens එකේ attachment එකට තමයි මේකේ quick release plate එක දාන්න තියෙන්නේ. ඉතින් මේක සාමාන්‍යයෙන් ටිකක් බර setup එකක්. ඉතින් අපි දැන් බලමු මේක balance කරන්න. ඉතින් ඔයගලන්ට පේනවා ඇති මේකේ මේ quick release plate එකේ මේ විදිහට arrows දෙකක් තියෙනවා. ඉතින් මේ arrow දෙකට සාපේක්ෂව මේ විදිහට තමයි ඔයගොල්ලෝ lens එක set කරන්න වෙන්නේ මේක attach කරනකොට. ඉතින් මේ විදිහට arrow එක තියෙන පැත්තට තමයි lens එක එන්න ඕනේ. ඒකලා මේ විදිහට ඔයගලන්ට මේ quick release plate එකත් එක්ක කැම් එක දාගන්න පුළුවන්. right. පළවෙනි ස්ටෙප් එක ඔයගලන්ගේ tilt axis එක balance කරගන්න ඕනේ. ඉතින් අපි tilt එක unlock කරනවා මෙතනින්. unlock කරලා ඔයගලන්ගේ කැමරා එක මේ විදිහට ඉස්සරහට පස්සට අරගෙන balance කරගන්න ඕනේ. quick plate එකෙන් balance කරගත්තායින් පස්සේ ඊට පස්සේ තියෙන ඔයගලන්ගේ tilt axis එකෙන් මේ විදිහට මේක ඉස්සරහට පස්සට අරගෙන balance කරගන්න. ඉතින් balance කරලා ඉවරනාට පස්සේ කැමරා එක ඕනේ angle එකකට තියෙන්න ඕනේ. මේ විදිහට balance කරලා ඉවරනවා. ඊට පස්සේ ඔයගලන්ට මේ axis එක ඔයගලන්ට lock කරගන්න පුළුවන්. දැන් අපි tilt axis එක balance කරගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ මෙන්න මේ
රෝල් ඇක්සිස් එක බැලන්ස් කරන්න. ඉතින් මේක බැලන්ස් කරන්නත් ඉස්සෙල්ලම මේ විදිහට අන්ලොක් කරගන්න ඕනේ. ඉතින් මේවා අන්ලොක් කරනකොට පොඩ්ඩක් මේක අල්ලගන්න. මොකද එකපාරට කැමරා එක වැටෙන්න පුළුවන් හින්දා. අපි දැන් රෝල් ඇක්සිස් එක බැලන්ස් කරමු. මේ විදිහට බැලන්ස් කරායින් පස්සේ ඕගොල්ලෝ තියෙන තැන කැමරා එක මේ විදිහට තියෙන්න ඕනේ. හරියට බැලන්ස් වුණායින් පස්සේ right. රෝල් ඇක්සිස් එකත් හරි. දැන් අපි බලන්නේ පෑන් ඇක්සිස් එක අන්තිම එක. ඊට පස්සේ අපිට දැන් මේක බැලන්ස් කරලා ඉවරනායින් පස්සේ නැවතත් ලොක් කරගන්න පුළුවන්. තිබිච්ච තැන. ඊට පස්සේ අපි පෑන් ඇක්සිස් එක මේ විදිහට අන්ලොක් කරලා ඉවරලා අපි බලමු. right. ඉතින් ওই විදිහට ඔයගලන්ට ටග් ගාලා මේක බැලන්ස් කරගන්න පුළුවන්. ඉතින් මේ හැම ඇක්සිස් එකකටම පෑන් ටිල්ට් රෝල් මේ හැම ඇක්සිස් එකකටම වෙනම ලොකින් මෙකැනිසම් එකක් තියෙන හින්දා ඔයගලන්ට බැලන්ස් කරගන්න ගොඩක් ලේසියි. මොකද සාමාන්‍යයෙන් වෙන පරණ ගිම්බල් එකක් ඔයගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා නම් මේක බැලන්ස් කරනකොට ගොඩක් අමාරුයි. මේක හිට මෙහෙට කැරකෙන්න ගන්නවා බැලන්ස් කරන වෙලාවේදී. ඉතින් ඒක ගොඩක් හොඳ දෙයක්. right. අපි ඊට පස්සේ ගිම්බල් එක ඔන් කරලා මේකේ මේ ස්ටැබිලයිසේෂන් එක අපි චෙක් කරලා බලමු. right. ඉස්සෙල්ලා අපි ඔන් කරන්න ගියාම මේක ඔන් වුන්නේ නැහැ. මොකද මේකේ බැටරි එක charge වෙලා තිබුණේ නැහැ. ඉතින් දැන් පොඩ්ඩක් charge වෙන්න දැම්මා. ඉතින් දැන් මම මේක first time on කරන්න හදන්නේ. ඉතින් මේක on කරන්න ඉස්සෙල්ලා මතක තියාගන්න මේ access ඔයගොල්ලෝ lock කරලා තියෙනවා නම් මේ locks ටික ඉස්සෙල්ලා unlock කරලා ඉන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ power button එක ඔබාගෙන ඉන්නකොට මේ විදිහට on වෙනවා. ඉතින් පළවෙනි පාර on කරනකොට පොඩි settings ටිකක් තියෙනවා. ඉතින් මම මේක බලන්නම් record කරන්න Osmo Pocket එකෙන් ඔයගලන්ට මේ menu එක බලා ගන්න පුළුවන්. එතකොට මේක තමයි DJI ලගේ පොඩි gimbal එක. මේ විදිහට ඉස්සෙල්ලාම ඔයගලන්ට language එක select කරන්න තියෙනවා මේ විදිහට. ඉතින් මම English language එක select කරනවා. Connect to DJI Ronin to activate the device before use. right. ඒ කියන්නේ ඔයගලන්ගේ ෆෝන් එකට DJI app එක download කරලා මේක activate කරගන්න වෙනවා. ඉතින් මෙහෙම activate කරලා ඉවරලා තමයි ඔයගලන්ට පාවිච්චි කරන්න වෙන්නේ. ඉතින් දැන් අපි DJI app එක download කරගමු. right. ඉතින් මම ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා ඉවරලා මෙතන මම DJI RSC2 කියලා අපි search කරමු බලන්න. එතකොට එනවා DJI Ronin app එක මේක install කරගන්න ඕනේ. right. ඉතින් DJI Ronin app එක install වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි කෙලින්ම බලමු මේක open කරන්න. ඉතින් මේක මමත් first time තමයි try කරන්නේ. I hereby acknowledge, agree DJI improvement project. ඔයගලන්ගේ information යවන්න පුළුවන් DJI ලට. ඉතින් okay, I will agree. ඊට පස්සේ ඔයගොල්ලෝ access දෙන්න ඕනේ මේ app එකට. ඊට පස්සේ තියෙනවා නැවතත් අප්ඩේට් එකක්. ඉතින් ඒක ක්ලික් කරපුවාම සයිට් එකට යනවා. මේ විදිහට warning එකක් එනවා official APK ෆයිල් එකක්. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් කරනවා. මොකද DJI සයිට් එකෙන් මේක ඩවුන්ලෝඩ් වෙන හින්දා. right. අප්ඩේට් එක හරි. අපි දැන් අප්ඩේට් එක ඉන්ස්ටෝල් කරමු. ඉතින් තාම මේක ඇක්ටිවේට් කරන ගමන් ඔයගලන්ට පේන ඇති gimbal එක on කරලා තිබුණත් තාම gimbal එක ඇක්ටිවේට් ලා නැහැ, වැඩ කරන්නේ නැහැ. right. අප්ඩේට් එකත් හරි. right. ඉතින් මෙතන ඔයගලන්ට පේන options දෙකක් තියෙනවා. connect to gimbal, connect to Raven. අපි connect to gimbal. මෙතන ඔයගලන්ට ඔයගලන්ගේ gimbal වර්ගය තෝරගන්න පුළුවන්. අපේ තියෙන්නේ DJI RSC2 එකක්. connect to gimbal. Location permission is required. okay. allow. device list එක එනවා. මේක මම select කරගන්නවා. right. default password එක 12345678. okay. agree and activate. right. මෙතන ඔයගලන්ගේ DJI account එකක් තියෙනවා නම් ඒ details ටික දාන්න පුළුවන්. මගේ දැනට account එකක් තියෙනවා. මම මේ details ටික දානවා. right. activating කියලා එනවා. right. ඉතින් activation එක complete message එක එනවා. මේක ආපු ගමන්ම මේ විදිහේ ඔයගලන්ට front screen එකක් එනවා. ඉතින් මේ හඳේ මාක් එකෙන් පෙන්වන්නේ මේක දැන් sleep mode එකේ තියෙන කියලා. ඉතින් මේ sleep mode එකෙන් එළියට ගන්න මේ විදිහට
පව බට්න එක පාරක් ගහන්න ඕනේ. දැන් gimbal එක ඇක්ටිවේට් ලා තියෙන්නේ. right. ඉතින් ඔන්න ඕගලන්ට ඔය ටික කරන්න වෙනවා මේක ඇක්ටිවේට් කරගන්න. ඉතින් දැන් ඇක්ටිවේට් වෙලා තියෙන්නේ. දැන් තියෙන්නේ pan follow mode එකේ තියෙන්නේ. ඔයගොල්ලෝ pan කරනකොට pan mode එක follow වෙනවා. ඊට පස්සේ ඔයගලන්ට මේ විදිහට modes වෙනස් කරගන්න පුළුවන්. pan tilt follow මේ විදිහට. ඊට පස්සේ M3 මේ ඇවිල්ලා FPV mode එක. ආයිත් pan follow. ඉතින් මේ වගේ දේවල් ඕගලන්ට කරගන්න පුළුවන්. ඉතින් මේක මම වැඩිදුර මේකේ තියෙන ෆීචර්ස් ඒවා මේවා ගැන කතා කරන්න යන්නේ නැහැ. නමුත් ඕගලන්ට මේකේ තව තියෙන ෆීචර් එකක් තමයි ඔයගොල්ලෝ මේ කැමරා එක එහෙමත් නැත්නම් gimbal එක පාවිච්චි කරන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝ කැමරා එකක් සෙටප් කරගත්තාන් පස්සේ ඔයගලන්ට මේකේ තියෙන menu system එකට ගිහිල්ලා ඔයගලන්ට පුළුවන් මේ auto tune කියන function එක දාන්න. ඉතින් auto tune function එකේදී ඔයගලන්ට පුළුවන් super smooth කියන feature එක ඕනනම් ඒක on කරගන්න පුළුවන්. මේ විදිහට ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති gimbal එක automaticallyම calibrate වෙනවා මේ විදිහේ dance එකක් කරලා ඉවරලා. ඒ කියන්නේ මේ කැමරාව සහ මේ කැමරාවේ තියෙන බරට සාපේක්ෂව මේක automaticallyම එයාට අවශ්‍ය settings එහෙමත් නැත්නම් මේ motors වල power එක automatically set කරගන්නවා. ඉතින් ඒක ටිකක් හොඳ දෙයක්. ඔයගලන්ට menu එකට ගිහිල්ලා මේවා tilt එකේ roll එකේ මේ axis වල තියෙන power එක වෙනම වෙනස් කරන්න අවශ්‍යතාවයක් නැහැ. මේක මේ විදිහටම automatically වෙන හින්දා. right. ඊට පස්සේ ඔයගලන්ට මෙතන back button එක තියෙනවා. මේකෙන් එළියට යන්න පුළුවන්. ඉතින් තව features තියෙන්නේ front dial එකට ඔයගලන්ට එක එක දේවල් වෙනස් කරන්න පුළුවන්. front dial එකේ තියෙන functions මොනවද? focus, zoom, ISO, aperture, roll. ඉතින් මේවා වෙනස් කරන්න මේ ඔයගොල්ලෝ දාලා තියෙන කැමරා එක මේ gimbal එකත් එක්ක connect කරගන්න ඕනේ. අපි දැන් ඒක පොඩ්ඩක් try කරලා බලමු. මේකෙන් වැඩ කරගන්න පුළුවන්ද කියලා. එහෙමත් නැත්නම් අපිට මේ gimbal එකේ controls වලින් කැමරා එක control කරන්න පුළුවන්ද කියලා. ඔයගලන්ගේ කැමරා එකේ USB port එකට අදාළ මගේ තියෙන්නේ micro USB port එකක්. ඒකට අදාළ cable එක තෝරගන්න ඕනේ. right. එකලා අපි cam එක connect කරලා මේ cable එක මෙතන ඉස්සරහා තියෙන RSS port එකට මේ විදිහට connect කරගන්නවා. ඉතින් මම මේ විදිහට කැමරා එක මේ USB එකෙන් කනෙක්ට් කරපු ගමන්ම මේක වැඩ කරේ නැහැ. ඊට පස්සේ මම menu system එකට ගියා. එතනත් මොකුත් වැඩි settings තිබුණේ නැහැ. especially මේ Nikon Z50 කැමරා එකට. නමුත් ඊට පස්සේ මම gimbal එක off කරලා කැමරා එක off කරලා නැවත දාපුවාම connect වුණා. දැන් මට මේ කැමරා එකේ controls front dial එකෙන් සහ මේ gimbal එකේ තියෙන record button එකෙන් කැමරා එකේ record start stop කරන්න පුළුවන්. ඉතින් කැමරා එක connect වෙලා තියෙන්නේ අපිට controls හදන්න පුළුවන්. ඉතින් ඒක හොඳ දෙයක්. ඊට අමතරව මේකේ menu system එක ඔයගොල්ලෝ ඇතුළට ගියොත් එහෙම ඔයගොල්ලන්ට පුළුවන් මේකේ follow mode එකට ගිහිල්ලා මේකේ තියෙන modes pan follow, pan tilt follow, FPV, custom, 3D roll, 360, portrait මේ modes වලට ඔයගලන්ට දාගන්න පුළුවන්. ඊට අමතරව back button එකෙන් පිටිපස්සට ගිහිල්ලා ඔයගලන්ට මේ modes වල speed එක slow, medium, fast කියන විදිහට ඔයගලන්ට setup කරගන්න පුළුවන්. මේ වගේ ගොඩක් settings තියෙනවා ඔයගලන්ට මේවා බලන්න පුළුවන්. මම මේක වැඩිපුර වෙනම වීඩියෝ එකකින් විස්තර කරන්නම්. ඊට පස්සේ joystick එකේ speed එක, smoothness එක ඒවා වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ auto tune එක තියෙනවා. ඉතින් මේ වගේ features තියෙනවා. ඒකල ඔයගලන්ට lock mode එකට යන්නත් පුළුවන්. lock mode එකට යන්න ඔයගොල්ලෝ මේ front trigger එක ඔබාගෙන හිටියොත් lock mode එකට යනවා. ඔයගොල්ලෝ මොනවත් කරද්දි මේ කැමරා එකේ point ලා තියෙන direction එක වෙනස් වෙන්නේ නැහැ. ඒ විදිහටම තියෙන. ඊට පස්සේ trigger එක අතහැරපුවාම නැවතත් pan follow mode එකට එනවා. ඉතින් මේ විදිහට ඔයගලන්ට මාරු කරගන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේක mode button එක දෙපාරක් එබුවොත් එහෙම ඔයගලන්ට මේ විදිහේ portrait mode එකට එනවා. ඔයගලන්ට මේ TikTok videos වගේ කරනවා නම් ඒ වගේ දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මේ M button එක තුන් පාරක් එබුවොත් 360 roll mode එකට එනවා. ඉතින් ඔයගලන්ට මේ විදිහේ flashlight mode එකේදී vortex style එකේ videos ගැනීමේ හැකියාව තියෙනවා මේ 360 mode එකේදී. ඊට පස්සේ මේකෙන් exit වෙන්න නැවතත් තුන් පාරක් මේ විදිහට ඔබන්න තියෙන්නේ. ඊට අමතරව ඔයගලන්ට joystick එක පාවිච්චි කරලා ඔයගලන්ගේ gimbal එකේ head එක ඕනි විදිහකට හරව ගන්න පුළුවන්. ඒකලා trigger එක දෙපාරක් ගහපුවාම නැවතත් මේක reset වෙනවා. ඉතින් මේ වගේ settings වලට අමතරව මම ඉස්සෙල්ලා කියපු විදිහට මේ gimbal එකේ
ඔගොල්ලන්ට මේ ෆෝල්ඩබල් ඩිසයින් එක හින්දා බ්‍රීෆ් කේස් මෝඩ් එකට දාගන්නත් පුළුවන්. ඉතින් මේකට මම ටක් ගාලා පවර් බටන් එක දෙපාරක් ගහලා ඉවරලා gimbal එක ස්ලීප් මෝඩ් එකට යවනවා. යවලා ඉවරලා මේක මේ විදිහට අන්ලොක් කරලා මෙතනින් ටිකක් තදයි ඔය විදිහට ඔගොල්ලන්ට මේක නවා ගන්න පුළුවන්. ඔගොල්ලන්ට තියෙන්නේ මේක ලොක් කරගන්න. ලොක් කරලා නැවතත් අපි පවර් බටන් එක දෙපාරක් ගහලා ඉවරලා මේක සෙට් කරගමු. එතකොට මේ විදිහට ඔයගොල්ලන්ට බ්‍රීෆ් කේස් මෝඩ් එකෙන් මේ gimbal එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් මේ වගේ ෆීචර්ස් උත් තියෙනවා. ඉතින් මේකෙදි ඔයගොල්ලන්ට ඕන නම් පුළුවන් මේ විදිහට ඔයගොල්ලන්ට පෝර්ට්‍රේට් මෝඩ් එක පාවිච්චි කරන්න. එතකොට ඔයගොල්ලෝ TikTok වීඩියෝස් වගේ vertical mode එකේ වීඩියෝස් ගන්නවා නම් බොහොම පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේවා තමයි මේ gimbal එකේ තියෙන ෆීචර්ස්. ඊට පස්සේ මම නැවතත් මේක දාන්න කැමරා එක ස්ලීප් මෝඩ් එක gimbal එක ස්ලීප් මෝඩ් එකට දාලා ඉවරලා මේක අන්ලොක් කරලා අපිට පුළුවන් මේක නැවතත් තිබිච්ච විදිහට දාගන්න. මේක ටිකක් තදයි. ටිකක් ඔයගොල්ලෝ මේක ආම්බාම් කරනකොට ටිකක් අමාරු වෙයි. ඉතින් ඒක පොඩ්ඩක් මතක තියාගන්න. මේක හැන්ඩල් කරනකොට ඊට පස්සේ නැවතත් ඔයගලන්ට පවර් බටන් එක දෙපාරක් ගහලා gimbal එක වේක් කරගන්න පුළුවන්. right. ඉතින් මේක මම රිවිව් එකක් කරන්න යන්නේ නැහැ. මේක මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේක ඇවිල්ලා මේකේ අන්බොක්සිං වීඩියෝ එක අද අපි කතා කරේ මේ gimbal එක ඔයගොල්ලෝ මිලදී ගන්නකොට මේකත් එක්ක හම්බෙන්නේ මොනවද සහ මේකේ බේසික් ෆීචර්ස් ගැන. ඉතින් මේකත් එක්ක මාකට් එකේ DJI ලගේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ 2019 දී රිලීස් වෙච්ච gimbal එක තියෙනවා SC එක. ඉතින් ඒක ඕගොල්ලන්ට රුපියල් 70000ක් 75000ක් වගේ මුදලකට අද වෙනකොට මාකට් එකේ ඕගොල්ලන්ට හොයාගන්න පුළුවන්. නමුත් මේ RSC2 එකට යනවා නම් ඔයගොල්ලන්ට රුපියල් ලක්ෂයක් විතර වියදම් කරන්න වෙනවා මේ බේසික් gimbal එකට විතරක්. ඔයගොල්ලෝ Pro Combo Pack එකට යනවා නම් ඒ කියන්නේ මේ කියන Raven Eye කියන image transmission එක සහ මම අර ඉස්සෙල්ලා කියපු Cine lenses වලට පාවිච්චි කරන්න පුළුවන් focus mode එකත් එක්ක එනවා නම් එතකොට ඒ පැක් එක 1,50,000ක් වගේ මුදලකට දැනට ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් Raven Eye system එකෙන් පොඩි advantages තියෙන්න පුළුවන්. මොකද ඔයගොල්ලන්ට active track mode එක එකලා force mobile වගේ දේවල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ පොඩි advantage එකක් තියෙනවා. නමුත් මට දැනට ඒ අවශ්‍යතාවයක් නැති හින්දා මම basic model එකට ගියේ. ඊට අමතරව ඔයගොල්ලන්ට මේක මේ විදිහට පාවිච්චි කරන්න ඕනේ නැත්තුව ඔයගොල්ලන්ට DJI ලගේ පරණ version එක SE එක උනත් මෙලදී ගන්න පුළුවන්. මම ඉස්සෙල්ලා කිව්වා වගේ රුපියල් 70000ක් 75000ක් වගේ මුදලකට. ඉතින් මේ දෙකේ වෙනසත් එක්ක බලද්දි මම මේකට ගන්න තව හේතුවක් උනේ මේකේ තියෙන වැඩිපුර තියෙන load capacity එකට. මොකද මේකෙන් ඔයගොල්ලන්ට දැන් කිලෝ 3ක් වෙනකන් බර කැමරාස් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අනාගතයේදී මම තව heavy setup එකක් තව ටිකක් බර lens එකක් වගේ ගත්තොත් මේ gimbal එක මට update කරන්න නැතුව මේකම පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒක මේ gimbal එකට තියෙන advantage එකක්. නමුත් මම මේ gimbal එක සහ පරණ Ronin SE එක ගන්න එකේදී comparison එකේදී මම හිතපු තව ලොකු දෙයක් තමයි ඔයගොල්ලෝ මේ basic pack එක ගන්නවා නම් මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයගලන්ට මේකට carrying pouch එකක් එහෙමත් නැත්නම් carrying case එකක් හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒක ටිකක් මගේ මතය අනුව ටිකක් ලොකු disadvantage එකක්. මොකද ඔයගොල්ලෝ පරණ Ronin SE එක ගන්නවා නම් ඒකේ hard case එකක් hard shell case එකක් ඔයගලන්ට carrying case එක විදියට හම්බ වෙනවා. නමුත් මේකෙදි හම්බ වෙන්නේ නැහැ. ඒ කොහොම වුණත් මේ පෙට්ටිය සෙට් වෙන මොන හරි බෑග් එකක් හරි මොකක් හරි හොයාගන්න වෙනවා දැන් පිටකොටුවට ගිහිල්ලා මේක දාගන්න. මොකද නැත්තම් මේ පෙට්ටිය තමයි ඔයගලන්ට හැමතැනම අරන් යන්න වෙන්නේ මේ gimbal එක ගෙනියනකොට. ඉතින් ඒක ideal solution එකක් නෙමෙයි, especially ඔයගොල්ලෝ travel කරනවා නම්. ඉතින් ඔන්න ඔය ටික තමයි මට මේ gimbal එක ගැන කියන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ හිතන්නේ මොකද්ද? මේ වීඩියෝ එකේ පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. ළඟදිම මේකේ රිවිව් එකක් මම ගේනවා මේකේ ෆීචර්ස් සහ මේකේ ෆුටේජස් එක්ක. ඉතින් මේ වීඩියෝ එකත් සමග මම අදට ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. මම R2 ස්ටුඩියෝ එකෙන් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරමින් මේකෙන් ගත්ත සාම්පල් ෆුටේජස් කිහිපයක් දැන් බලමු.